ආයුබෝවන් සියලු දෙනාම කවි ස්කේල් කේ YouTube channel එකට පිළිගන්නවා. 2024 අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳ විශේෂ නිවේදනයක් විභාග දෙපාර්තමේන්තුව විසින් නිවේදනය කර තිබෙනවා. අපි මේ පුවත උපුටා ගත්තේ නිවුස් හොය වෙබ් අඩවියෙන්. 2024 අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ විභාග ප්‍රතිඵල අප්‍රේල් 20 වැනිදා ඉන් පසුව නිකුත් කිරීමට කටයුතු කරන බව විභාග දෙපාර්තමේන්තුවේ ආරංචි මාර්ග පවසා තිබෙනවා. විභාග දෙපාර්තමේන්තුව සඳහන් කළේ ප්‍රායෝගික ගැටලු කිහිපයක් හේතුවෙන් ප්‍රතිඵල නිකුත් කිරීමට හැකිවන්නේ අප්‍රේල් මාසයේ 20 වනදා ඉන් පසුව බවටයි. මෙවර උසස් පෙළ විභාගයට අයදුම්කරුවන් 3,33,185ක් පිරී සිටින අතර මෙම පුවත සිරස නිවුස් වාර්තා කර තිබෙන බවට නිවුස් වයර් වෙබ් අඩවියේ වාර්තා කර තිබුණා. මේ වගේ වැදගත් වීඩියෝ නිතරම බලන්න කවි ස්කේල් කේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න.